Hey guys, you are welcome back to Toy channel. So guys, අද අපි එළියට ආව ඉතින් පික්සා කන්න හිතුණා ඕඩර් එකක් දාන්න තමයි ආවේ. මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ඉන්ට්‍රෙස්ටිං වගේම වැදගත් වීඩියෝ එකක් වෙයි කියලා. So guys, ඔයාලත් පික්සා කන්න ආසාවෙන් ඉන්න කෙනෙක් නම් ඔයාලා යන්න දෙසැම්බර් මන්ත් එක තමයි බෙස්ට් මං හිතන්නේ. ඉතින් try කරලා බලන්න කොහොමද කියලා. මේ දවස්වල ඔෆර්ස් උත් යනවා ක්‍රිස්මස් ළඟ නිසා. And ඔයාලා පික්සා ලවර්ස්ලාද කමෙන්ට්ස් කරන්න. Really මම නම් පික්සා ලවර් කෙනෙක් නෙමෙයි. ඉතින් දැන් මම ඕඩර් එක දාලා waiting. ඉතින් යාළුවනේ මම හිතනවා මේ වීඩියෝ එක ඉන්ට්‍රෙස්ටිං වගේම ඔයාලට වැදගත් වීඩියෝ එකක් වෙයි කියලා. ඉතින් ඔයාලට අහන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට්ස් කරන්න. ඒ වගේම ඔයාලා මේ වගේ මිනි ව්ලොග්ස් බලන්න ආස නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මගේ චැනල් එක. ඉතින් යාළුවනේ ගොඩක් අය අහන ප්‍රශ්නයක් නේ ඔයාලට හරියන්නේ ලාජ් පික්සා එකක්ද මීඩියම්ද ස්මෝල්. ඉතින් ස්මෝල් එකක් මම නම් හිතන්නේ දෙන්නෙකුට වගේ රෙකමන්ඩ් කරනවා. And large pizza එකක් හතර දෙනෙක් නම් ඔයාලට හොඳට කන්න පුළුවන් නම් අනිවාර්යෙන් ලාජ් පික්සා එක සූටබල්. Depend on persons තමයි යාළුවනේ. ඉතින් තුන් දෙනෙක් වගේ ඉන්නවා නම් මීඩියම් සයිස් පීසා එකක් හොඳයි රෙකමන්ඩ් කරනවා. ඉතින් ඇත්තටම ඔයාලා කන විදිහ අනුව තමයි ඩිපෙන්ඩ් වෙන්නේ ස්මෝල්ද ලාජ්ද මීඩියම්ද කියලා. ඉතින් ඒ වගේම ප්‍රයිස් එක ඩිපෙන්ඩ් වෙනවා ඔයාලා චූස් කරන පික්සා එකේ වර්ගයයි සයිස් එකයි අනුව ගයිස්. ඉතින් මේ තියෙන්නේ අපේ ඕඩර් කරපු pizza. Hot and spicy chicken large pizza, chili chicken large pizza and මට ආසයි හිතුණා try කරලා බලන්න chocolate melt lava cake එක මේ තියෙන්නේ. ඉතින් ගොඩාක් කාලෙකින් මේ කේක් එක try කරලා බැලුවේ නෑ. කොහොමද රසය කියලා බලන්න ආසයි හිතුණා මං ගත්තා. හැබැයි මට ගොඩාක් රසක් දැනුනේ නැහැ. ඇත්තටම ගොඩක් ලොකුවට පැන් රහ තිබ්බෙත් නෑ මේකේ නම්. ඔයාලත් ආසද ලාවා කේක් කන්න? කමෙන්ට්ස් කරන්න. ඉතින් මේකේ ඉන්සයිඩ් එකේ මේ වගේ ලුක් එකක් තමයි තියෙන්නේ ගයිස්. ඇතුලේ හරිම රස්නෙට තියෙනවා. So hot. And ඒ වගේම I hope you guys everyone doing well. ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා මං හිතනවා. කමෙන්ට්ස් කරන්න. I wish you guys ඔයාලා හැමෝටම සාමය සතුට පිරි happy December month එකක් වෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. Happy Christmas month.